අයිබෝවන් Cakenshapes YouTube channel එකට වෙනදා වගේම ගොඩාක් ආදරයෙන් ඔයාලව අදත් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ Rosset cake එක මම කොහොමද butter icing වලින් නිර්මාණය කරගත්තේ කියලා. ඉතින් අද මම මේ Rosset cake එක කලර් කරලා තියෙන්නේ අලු පාටින්. යටම තියෙන්නේ තද අලු පාට, ඊට පස්සේ තියෙන්නේ ලා අලු පාට, ඊට පස්සේ තියෙන්නේ සුදු පාට. ඉතින් ගොඩාක් යාළුවන්ට ගැටලුවක් තියෙනවා අලු පාට බටර් ක්‍රීම් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ගොඩක් ලේසියෙන් අලු පාට බටර් අයිසිං එක හදාගන්න පුළුවන්. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ඉතාමත් ලේසියෙන් අලු පාට බටර් අයිසිං එක හදාගන්නේ කියලා. එහෙනම් අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේ තියෙන්නේ අඟල් 6 තටි දෙකක් භාවිතා කරලා මම හදාගත්ත කිලෝ එකේ කේක් එක. ඉතින් මම දැන් ක්‍රම් කෝට් කරලා ශීතකරණියේ පැයක් විතර තියලා තමයි අරගෙන තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති මම මේ කේක් එකේ යට කොටස අලු පාටින් කවර් කරලා තියෙනවා. ඒ වගේම උඩ කොටස සුදු පාටින් ක්‍රම් කෝට් කරලා තියෙනවා. ඉතින් ඒකට හේතුව තමයි අද මම මේ කේක් එක රොසෙට් එකෙන් කවර් කරන්නේ. ඉතින් යට කොටස මම කවර් කරන්නේ අලු පාටින්. ඒක නිසා තමයි මම අලු පාට බටර් ක්‍රීම් එකෙන් යට කොටස ක්‍රම් කෝට් කරගත්තේ. රොසෙට් එක දානකොට තනින් තන පොඩි පොඩි හිඩැස් තිබුණොත් එතකොට අපිට ඒ හිඩැස මගහරවා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අදාළ වර්ණයෙන්ම කේක් එක ඒ නිසා ක්‍රම් කෝට් කරගන්න. ඉතින් යාළුවනේ මේ වගේ රොසෙට් කේක් එකක් කරනකොට කේක් එක අපේ ඇහි මට්ටමට තියෙන්න ඕනේ. ඉතින් මම පුටුවක ඉඳගෙන තමයි අද මේ නිර්මාණය කරන්නේ. ඒක නිසා මම ටිකක් කේක් එක මේ විදියට උසින් තියාගන්නවා. යටින් මේ වගේ අඟල් 6 ඩමියක් තියාගෙන තමයි මම කේක් එක ඊට උඩින් තියාගන්නේ. එතකොට මට කේක් එක මගේ ඇහි මට්ටමට ගන්න පුළුවන්. ඊට පස්සේ මම 1M නොසල් එක මේ වගේ පයිපින් බෑග් එකකට දාගෙන තද අලු පාටින් බටර් ක්‍රීම් එක දාගත්තා. ඉතින් යාළුවනේ තද අලු පාට බටර් ක්‍රීම් එක හදාගන්න හරිම ලේසි. අලු පාට කලර්ස් අපිට නෑනේ. ඉතින් කළු පාටින් තමයි අපි අලු පාට හදාගන්නේ. බටර් අයිසිං එකට ඔයාලා භාවිතා කරන කළු පාට කලරින් වලින් ටිකක් දැම්මහම ඔයාලට අලු පාට බටර් අයිසිං එක තමයි එන්නේ. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට කලර්ස් දාලා මේ විදියට පාට හදාගන්න. ඉතින් මම නම් කියන්නේ ජෙල් කලර්ස් භාවිතා කරනවා නම් ගොඩාක් හොඳයි. මොකද ලික්විඩ් කලර්ස් බටර් අයිසිං එකට ගොඩාක් දැම්මහම බටර් අයිසිං එක ගොඩක් දිය වෙන්න බලනවා. ඉතින් මේ වගේ බටර් අයිසිං වලින් නිර්මාණයක් කරනකොට අයිසිං එක ගොඩාක් තුනී වෙන්නත් බැහැ. ටිකක් ඝනකමට තියෙන්න එපයි. ඒක නිසා මේ වගේ කලර් එකක් හදා ගන්නකොට ජෙල් කලර්ස් භාවිතා කරනවා නම් ගොඩාක් හොඳයි. ඉතින් අයිසිං වලින් නිර්මාණයක් කරනකොට ඔයාලා බටර් අයිසිං එක ගන්න ඕනේ 1:3 අනුපාතයට. 1:3 අනුපාතය කියන්නේ ඔයාලා බටර් ග්‍රෑම් 200ක් දානවා නම් අයිසිං sugar ග්‍රෑම් 600ක් දාන්න ඕනේ. ඒත් එක්කම වැනිලා මේස හැන්දක් සහ කිරි මේස හැඳි දෙකක් භාවිතා කරන්න. හැබැයි යාළුවනේ අපි ඉන්න ප්‍රදේශයේ දේශගුණය අනුව මේ රෙසිපි එක ටිකක් එහාට මෙහාට වෙනවා. ඉතින් ඔයාලා ටිකක් රස්නේ පළාතක ඉන්නවා නම් අයිසිං sugar තව ටිකක් වැඩිපුර දාලා හදාගන්න. ඉතින් මම මුලින්ම මේ විදියට කේක් එක මට අවශ්‍ය කොටස් ප්‍රමාණයකට බෙදා ගන්නවා. ඉතින් අද මම ලේයර්ස් 3කට තමයි මේක අයිසිං කරන්න හදන්නේ. ඒ කියන්නේ යට කොටස තද අලු පාටින්, දෙවෙනි කොටස ලා අලු පාටින් සහ තුන්වෙනි කොටස සුදු පාටින්. ඉතින් මම මේ කේක් එක සමාන කොටස් 3කට මේ විදියට ලකුණු කරගන්නවා. එතකොට මට ඉතාමත් ලේසියෙන් රෝස මල පයිප් කරගන්න පුළුවන්. ඒ විදියට ලකුණු කරගත්තට පස්සේ මම කේක් එකේ යට කොටස සම්පූර්ණයෙන්ම තද අලු පාට රොසෙට් එකකින් මේ විදියට කවර් කරනවා. ඉතින් මේ විදියට රොසෙට් එක දානකොට ඔයාලා මලින් මලට 1M නොසල් එකේ තුඩ පිරිසිදු කරන්න. ඉතුරු වෙලා තියෙන අයිසිං නැවතත් එහෙම නැත්නම් ඊළඟ මලට ගෑවෙනවා. ඉතින් මේ විදියට හැම මලක්ම එකිනෙකට ගෑවෙන ප්‍රමාණයට පයිප් කරගන්න.
ඊට පස්සේ මට ඕන වෙනවා ලා අලු පාට බටර් අයිසිං එක. ඉතින් කලින් තිබ්බ තද අලු පාට බටර් අයිසිං එකටම මම තව බටර් අයිසිං ටිකක් දාලා මේ විදියට කවලම් කරගන්නවා. ඉතින් එතකොට ඔයාලට පේනවනේ ලස්සන අලු පාටක් එනවා. ඉතින් මේ විදියට තමයි අපි බටර් අයිසිං වල පාට අඩුවෙන් හදාගන්නේ. ඔයාලට තවත් පාට අඩු කරගන්න ඕන නම් තවත් බටර් අයිසිං ටිකක් මේකට කවලම් කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට මම ටිකක් ලා පාටක් වෙනකන් අයිසිං එකතු කරගෙන අලු පාට හදා ගන්නවා. මේ විදියට මට අවශ්‍ය ප්‍රමාණයට පාට හදාගත්තාම මම ස්පැචුලා එකෙන් මේ වගේ බටර් අයිසිං එක හොඳින් ස්මූත් කරගන්නවා. ඉතින් ඔයාලට පේනවනේ අපි ස්පැචුලා එක උස්සනකොට මේ වගේ උල් හැඩයක් එන්න ඕනේ. එතකොට තමයි නියම කන්සිස්ටන්සි එක කියලා කියන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති ගොඩාක් දියත් නෑ, ගොඩාක් ඝනකමත් නෑ මේ බටර් අයිසිං එක. ඉතින් මේ වගේ බටර් අයිසිං නිර්මාණ කරනකොට මේක තමයි හරිම කන්සිස්ටන්සි එක. දැන් මම දෙවනි ලේයර් එකත් මේ විදියට රොසෙට් එකෙන් පයිප් කරගන්නවා. ඉතින් ඔයාලා මතක තියාගන්න අපි කලින් පටන් ගත්ත තැනින්ම තමයි දෙවනි එකත් පටන් ගන්න ඕනේ. අපි මේ ලේයර්ස් තුනම එකම තැනින් තමයි පටන් ගන්න ඕනේ. ඉතින් මේ විදියට හැම මලක්ම පුළුවන් තරම් එකිනෙකට ගෑවෙන විදියට තමයි පයිප් කරගන්න ඕනේ. පුළුවන් තරම් තියෙන ගැප්ස් වැහෙන විදියට තමයි ඔයාලා රොසෙට් එක මේ වගේ පයිප් කරගන්න ඕනේ. දැන් මේ විදියට මම සම්පූර්ණ වටයම ලා අලු පාටින් පයිප් කරගන්නවා. ඊට පස්සේ තුන්වෙනි ලයින් එක මම සුදු පාට බටර් අයිසිං එකෙන් දාන්නේ. ඉතින් සුදු පාට බටර් අයිසිං එක කොහොමද හදාගන්නේ කියලා වීඩියෝ එකක් මම කලින් කළා. ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. දැන් මේ වගේ මම සම්පූර්ණ තුන්වෙනි වටයම සහ උඩ කොටස සුදු පාට රොසෙට් එකෙන් පයිප් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ වගේ හිඩස් තියෙන තැන් පොඩි අයිසිං මලක් තියලා ඔයාලට කවර් කරගන්න පුළුවන්. මේ විදිහට මම සම්පූර්ණ කේක් එකම පයිප් කරලා ඉවර කරගත්තා. ඊට පස්සේ මේ තියෙන්නේ එඩිබල් පර්ල්ස්. දැන් මම එඩිබල් පර්ල්ස් කීපයක් මේ වගේ කේක් එක වටේට තියාගන්නවා. ඔන්න ඉතින් මේ විදියට තමයි මම රොසෙට් කේක් එක ඩෙකොරේට් කරලා ඉවර කරගත්තේ. ඉතින් යාළුවනේ වෙනදා වගේම ඔයාලා නොදන්න දෙයක් මේ වීඩියෝ එකනොත් ඉගෙන ගන්න ඇති කියලා විශ්වාස කරනවා. ඔයාලා වගේම කේක් හදන්න ඉගෙන ගන්න කැමති තවත් කෙනෙක්ට මේ වගේ වීඩියෝස් බලලා ඉගෙන ගන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් තවත් මේ වගේම කේක් ඩිසයින් එකක් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලව හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.